කට්ටියම සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ඔයාලට අරන් ඇවිල්ලා තියෙන අලුත්ම වීඩියෝ එකට. ඇත්තම කිව්වොත් වීඩියෝ එකක් කරන්නවත් වෙලාවක් නැතුව ඉන්න වෙලාවක අපිට YouTube එකේ 100k දැනටමත් කම්ප්ලීට් වෙලා තියෙනවා. ඒ වෙනුවෙන් අපිට YouTube එකේ වෙලා තියෙන සිල්වර් ප්ලේ බටන් එක ඕපන් කරපු වීඩියෝ එක වෙනුවෙන් තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේක අපිට ලයිව් එකේ කරන්න බැරි වුණා සහ මේ ප්ලේ බටන් එක ලැබෙන දවස්වල මට ලයිව් වෙන්න විදිහකුත් නෑ. හරිද බොයිස්? ඉතින් ප්ලේ බටන් එක මම ඕපන් කරා. මම දැන් ඉන්න ජපන් වල ඉස්කෝල් එකේ කට්ටියත් එක්ක එකතු වෙලා. හරිද? අපි ඒක ඕපන් කරන වීඩියෝ එක තමයි මේ අරගෙන ඇවිත් තියෙන්නේ. එහෙම ලොකු සෙලිබ්‍රේට් එකක් කරේ නෑ. හරිද? කට්ටිය ඉස්සරහා මම ඒක ඕපන් කරලා ඒක පෙන්නන වීඩියෝ එකක් තමයි තියෙන්නේ. කට්ටිය අහලා තිබ්බා ඕක ඕපන් කරාද වීඩියෝ එකක් තියෙනවද කෝ කියලා කමෙන්ට් වල අහලා තිබ්බා මම දාපු පෝස්ට් එකට එහෙම. හරිද? ඉතින් කට්ටිය වීඩියෝ එක බලලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් ෆලෝ පාරක් සෝරි ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දෙන්න. හරිද? වැඩේ කියන්නේ මේ ප්ලේ බටන් එක මම ඕපන් කරලා තියෙන්නේ යට ඉඳලා උඩට. හරිද? ඒ කියන්නේ අනිත් පැත්ත හරවලා යට ඉඳලා උඩට ඕපන් කරලා තියෙන්නේ. වීඩියෝ එක බලද්දි ඔයාලට ඒක හොඳට තේරෙයි. කමෙන්ට් එකක් දාන්න ඔයාලට මොන වගේ ෆීලිං එකක්ද තියෙන්නේ කියලා. ඔයා මගේ සබ්ස්ක්‍රයිබර් කෙනෙක් නම් අනිවාර්යෙන්. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඔයාලට ආදරෙයි. Let's go. Yeah. When you're feeling down and you're out, like you got nothing but doubt. You're alone in the crowd, just trying to figure it out. All of this cloud and this money got you feeling left out. Listen up to me now, every word that's out of my mouth. Let's wake up, it's me. You're gonna follow your dreams, or are you just going to be another cog in the seat? You feel the hope in this beat, yeah, the hope that you need to proceed and be exactly what you want it to be. I feel right and I'm proud, hype and I'm loud. I'ma shout all about how I feel and I'm now. Ainnobody ever gonna try to change. We dead pushing up daisies. I'm alone in the crowd, I won't feel down. I got hope right now, and I know I'll be found. I don't really care just what all other haters got to say. I know everything I do is going to make them fade away. Yeah. And when you feel like you're nothing, but you want to be something. Yeah. All you need is love. I just want you to trust me if you want to be something. Yeah. Yeah. Then all you need is love. Take a look in the mirror, are you seeing some fear? You hear the voice in your ear, can you start to see clear? Are the bad thoughts near? Or can you be where your feet are? Yeah, when you stand right here and say no, I'm never going to give up, I'm never going to slow. The one that doesn't give up, never loses to a foe. The one that can show you myself. ඉතින් බොයිස් කොහොමද වීඩියෝ එක හොඳයිද? වෙන ස්ට්‍රීමර්ස්ලා නම් ඉතින් මේක ඕපන් කරන්නේ බොහෝමයක් වෙලාවට වෙනම වීඩියෝ එකක් අරගෙන අන්බොක්සිං කියලා කරනවා. හැබැයි මට එහෙම කරන්න විදිහක් සහ වෙලාවක් තිබ්බේ නෑ. ඕක ලැබිච්ච දවසේ පහුවදාම, මං ඕක, උදේ ස්කූල් එකට ගිහිල්ලා කට්ටියත් එක්ක එකතු වෙලා, ඕපන් කරා. ගොඩාක් කට්ටිය ඉතින් ඒකට විශ් කරා. ස්කූල් එකේ ළමයි ටීචර්ස්ලා විශ් කරා, කන්ග්‍රැචුලේෂන්ස් කිව්වා. දැන් ඉතින් ඉස්කෝලේ කතා කරන්නේත් YouTuber කියලා. මෙහෙමයි මේක දැන් YouTube එකේ සිල්වර් ප්ලේ බටන් එක ගන්න අය ගොඩක් වැඩි හින්දා පොඩි කරලා තියෙනවා සිල්වර් ප්ලේ බටන් එක. ධනුෂ් බ්‍රෝ එහෙම වීඩියෝ එකක් දාලා තිබ්බනේ ඒ ගැන. ඒක අතට ගත්තාම මං හිතන්නේ කලින් සිල්වර් ප්ලේ බටන් අරන් තියෙන කෙනෙක්ට ලොකු වෙනසක් දැනේවි. මගේ පළවෙනි සිල්වර් ප්ලේ බටන් එක හින්දා මට ඒක ලොකුද පොඩිද ප්‍රශ්නයක් නෑ. දැනෙච්ච සතුට, ඒක කියන්න තේරෙන්නේ නෑ. මොකද මේක බලන කට්ටියට සහ, සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන කට්ටියටත් ඒ විදිහටම මේ සතුට ඒ හැඟීම දැනෙයි කියලා මම හිතනවා. හරිද බොයිස්? ඉතින් මේ තමයි ප්ලේ බටන් එක. මේක දැන් කැමරා එකට නම් ලොකුවට, දැන් මෙහෙම පේනවනේ. හරිද? මේ තමයි ප්ලේ බටන් එක. ඉතින් කට්ටිය ඔයාලත් YouTube කරනවා නම් අනිවාර්යෙන් ඔයාලටත් මේ සිල්වර් ප්ලේ බටන් එක ඉතින් වීඩියෝ එක බැලුවා නම් ඒක හොඳයි නම් සෙට් නම් අනිවාර්යෙන් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඉස්සරහට ලයිව් වලින් දිගටම එන්න බලාපොරොත්තු වෙනවා පුළුවන් වෙලාවට. ඉතින් අපේ, YT එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන කොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද්ද ඔයාලට දැනෙන්නේ කියලා. එහෙනම් කොල්ලෝ හැමෝටම ආදරෙයි. පරිස්සමෙන් ඉන්න ජය වේවා. එහෙනම්, තව වීඩියෝ එකක් ඉතින් කොයි වෙලේ වැටෙයිද දන්නේ නෑ. ලයිව් වලින් අපි හම්බෙමු. හැමෝටම ආදරෙයි. එහෙනම් ජය වේවා. පරිස්සමෙන් ඉන්න. අපි ගියා කොල්ලෝ. බයි බයි. බයි බයි.